Dubai itu berarti darah ni pada biasa kini mulu biasa ramat demi lah. Smart horu, orang visa ada ni gila. Lanka ada ni karena mereka kohit mana, mereka visa kere ini na. Jadi ek iyalah dawasa gini na, orang memalui itu memang ada visa kan. Job visa ke mana pulang, visit visa ke mana pulang, apik kau mau dek online check kerja ni. Dubai iyalah mang handun mana, Dubai negara ni bayi, mana bayi Dubai rata gini ker. Bukan? Langkahnya jiwa itu nega thari mama ruh ada kepala. Desa pahlawan prasna, arthik prasna, Paul Bar, Wagakim, meh hameka kekem langkahnya tharuno parapur asaran lagi. Abah ini asaran kami yang projen agan dat paraposi itu pikak belanginna meh ada allah. Emi nu sugaran ne, arah minu sungi asaran kami kia kare khada agen taman jiwa itu. Itu yang ada video yang katakan ne, anna eva ke perisak gana. Anne eva ke paraposi itu ingge, kau mau deh berili ingge gila. Ini maya villa nikam paraposi itu nih, smart paraposi itu. Takshane tekke bihwe na alut talut paraposi itu, alut talut thoru. Ini katakan bal mukawan me alut thoru, emang atta me smart thoru, orang visa ada nih gila. Ayo bu an, hemo mau dingin kelihatan. Ini Dubai itu berarti darah nih pada biasa kini mulu biasa ramat demi lah. Unah embir sah kaya sebut thajale ini orang ada dama potdak video kira katakan puluang ganan da sani pone. Ini video ke parak punya kan, nanti itu meter dawas keeper kaling kerana itu mah video ke tangi dia. Ini mevasat teko na Dubai rata sih dalam masa keeper patangan no, dan itu ing istirahat bagi gini ras ni na, potda kelipali ya, ini pulang itu ing visit visa, ena ayat nang itu mandara cek dua potda dua lapan lah mahasila jobbek kita, awasnya berapa tu jadi kerja na pulang, meti ena kala guna tek. Ini mah kaling videos balap orang dana nanti gudak kelat videos kerek kuahan itu lelai, mana tang gaya itu lelai, pokoknya elit bahinda hari amaru. Abang dah naik di produk mewah ke lipahali tak villa produk ni dah sih, ini kan wadilah katakan pulang kalaunya tiennya, Mei Dubai rata, ek Langkawi kalaunya ni gudak sami ipai Mei dah sih. Ini kan itu katanya pada kat pada Mei oh sih dalam kalaunya patangan na kota, unai embirsa kasol lagi podi podi leder oga tika petirunya beri, ini visit visa villa nang inyo kollo, senaga gaya sena tanggul tiennya, orang public transport pasukan orang produk parasemeng indone, muka dah wajib ledak, headunot, ini behet Tet ganda produk ni memang hendaknya bidang kerana ni nama kita memihai sahaman ni kalau dana ni, kalau visit visa ni kita kalau ni medical insurance agaknya, itu ing doktor ni balan lagi tu itarak sahaman ni diram disiak disi mana kat terbagi, kewan dana kalau ni doktor ke jahat juga itarak, itu ing kita mahu terus test pack kerana lagi, buat bete ganda kita memang loko ganak bidang ni memihenda produk parisnya mengenai masa kini muda ager memihda sila senaga kewasan tanggung balik ya nama. Makai videos balan gua dah keluar main na yalu titi henda, okelu dana nang adua dah behat ganda puluan tenak, paling komen tag dana gua dah keluar berita tuh, khususnya mana Dubai ulte inna alut ayat. Iting ada video ke muka tu kita okelu dana, iting ada video ke gua dah kata akhirnya Dubai ulte inilah kawal hari ni kuat visa hak, ewut lang kuat, job visa ke mana pulang, visit visa ke mana pulang, apik kau mau dek online check kerja ni, atram mereka hari visa kat tu kila. Mukadda mehin na minusu gudak kelat kerana alut talut tu dia horror weda. Mandarana mehin na minusu tu nanti langkah ini yang ini weda kerana kita dana. Abah itu Photoshop paling visa hadari awanwa visa penilai kia kerja kadangkan. Itu orang lagi gudak weda mehin weno. Itu api balamu matat kipade ni khamu na orang lagi adhakin malta mohon dibu salin minasa kerjat salin nanti kerjat. Itu api mehin video kita agal balu kaum deh orang lagi dia kapi track kerjakan ni. Ini khawar orang ini kuat Dubai ini dalam mana pulang langkah ini dalam mana pulang visit visa, kemudian job visa, evot. Apa yang kau mahu dengan hari itu balangan ni mereka atta visa katanya kira. Ini wajib matamai me inna yalu, mage kaling video ke godak balat ibba. Mangar kaling video kere Dubai jiwa te pen teram teram lapseran dekila. Ini video ke godak kere balat ibba meh inna ya. Ini yang hamom mata kira ibba, ay Abu Dhabi ini dalam Dubai kena katakan dekila. Ini bang Pori pahadil lagi demak keran dulu. Mee Dubai kita mang handun mana? Dubai negara ni bayi. Mana mee Dubai rata gini ker? Muka deh Lanka bayi. Gudak kelat mee rata dana. Dubai rata gila. Ia merata Dubai ker. Dubai raja. Orang orang yang nampun ini tamai.
මේ රට ලංකාවෙන් මිනිස්සු ගොඩක් කලාට දන්නේ. ඉතින් කවුරුර කිව්වොත් UAE කියලා සමහර රට ඒගොල්ලෝ දන්නේ නැහැ මොකද්ද UAE රට කියන්නේ. එහෙම නැත්නම් එක්සත් අරාබි අමීරාජ්‍ය කියන්නේ කියලා. මට පෞද්ගලිකව සමහරව කතා කරලා අහලා තිනවා මගේ මිඩ්ල් ඉස් પાස්පෝර්ට් එකේ ඩුබායි රට නැහැ මම කොහොමද ඩුබායි එන්නේ කියලා. ඉතින් අන්න ඔය හේතුන් තමයි අත්‍තර මම ඩුබායි කියන වචනේ පාවිච්චි කරන්නේ. ඒගොල්ලෝ කන්ෆියුස් වෙන්නේ නැති වෙන්න. හැබැයි ඉතින් ඒගොල්ලෝ මෙහෙට ආවට පස්සේ දැනගන්නවා මේ නගර ටික රටවල් වලට කියන නම ඒ ඔක්කොම විස්තර ටික. ඉතින් ඔයාලා දැනගත්තත් එහෙමනේ මේ ඩුබායි නය. ඉතින් ලංකාවෙ ඉන්න කෙනෙකුට මම හිතනවා ගොඩක් පහසුයි කියලා ඩුබායි කියලා මේක හැඳින්නුවොත් මොකද ඒගොල්ලෝ දන්නේ මේක ඩුබායි කියන නමෙන්. උදාහරණයකට ඉතින් ලංකාවේ රැකියා ඒජන්සි කවදාවත් ඇඩ්වර්ටයිස් කරන්නේ නැහැනේ මේ අබුඩාබි රාජ්‍ය රැකියා එහෙම නැත්නම් සාජ රාජ්‍ය රැකියා ඔමල්ගුන් රාජ්‍ය රැකියා කියලා. ඉතින් ඒගොල්ලෝ හැම වෙලෙම කියන්නේ ඩුබායි රාජ්‍ය රැකියා කියලා. ඉතින් නගර ටික ගැන කතා කරපු ඉඳන් පොඩි මතක් කිරීමක් කරන්න. ඉතින් මේ එක්සත් අරාබි එමිරේට්ස් එහෙම නැත්නම් යුනයිටඩ් අරබ් එමිරේට්ස් කියන රට හැදිලා තියෙන්නේ එමිරේට්ස් හතකින්. ඉතින් මේකේ අගනුවර තමයි අබුඩාබි. ඉතින් අබුඩාබි වලින් පටන් ගත්තාම ඩුබායි, සාජා, එතකොට අජ්මාන්, රසල් කේමා, උමල් කුයින්, අලේන් සහ ෆුජේරා කියන එමිරේට් හතෙන් තමයි මේ රට හැදිලා තියෙන්නේ. ඉතින් මෙහේ එමිරේට් එකක් කියලා කියන්නේ එක ප්‍රාන්තයකට. අපි ලංකාවේ පලාත් කියලා කියන්නේ මධ්‍යම පළාත, බස්නාහිර පළාත වගේ අන්නේ වගේ එක පළාතකට මෙහි කියන නම තමයි එමිරේට් එක. ඉතින් අන්නේ වගේ එමිරේට් හතකින් තමයි මේ රට හැදිලා තියෙන්නේ. හැබැයි ඉතින් ලංකාවේ අතර ගොඩක් වෙලාට ප්‍රසිද්ධයි අබුඩාබි, ඩුබායි, සාජා කියන එමිරේට් තුන. මොකද ලංකාවේ ගොඩක් වෙලාට ඩුබායි වලට එනවා නම් එන්නේ ඔය එමිරේට් තුනෙන් එකකට. මොකද ඉන්ටර්නැෂනල් එයාපෝර්ට්ස් තුනම තියෙන්නේ ඔය නගර තුනේ විතරයි. ඉතින් ඔය හේතුවෙන්ද ඔය නගර තුන ලංකාවේ අතර ගොඩක් ප්‍රසිද්ධයි. හැබැයි මේ රට ගොඩක් අය අඳුරන්නේ තාමත් ඩුබායි රට කියලා. ඉතින් තව දෙයක් කියන්න ඕනේ, මේ මම කරන වීඩියෝස් වල ගොඩක් ලාට මාතෘකා හදලා දෙන්නේ මේ වීඩියෝස් බලන නංගිලා මල්ලි ළමයි. මොකද මේ වීඩියෝ එකටත් ඇත්තටම මම මාතෘකාව කරගත්තේ ලංකාවේ ඉන්න මල්ලි කෙනෙක් මට කියපු සිද්ධියක්. ඉතින් පහුගිය දවස්වල මම මගේ නම්බර් එක ෂෙයා කරගත්ත channel එකේ හින්දා ගොඩක් අයට පුළුවන් වුණා මාත් එක්ක ඩිරෙක්ට් කතා කරන්න. ඉතින් ඒගොල්ලන්ට පුළුවන් වුණා ඒ හින්දා මෙහෙට එන ගමන සම්බන්ධව ඒගොල්ලන්ට තියෙන ප්‍රශ්න ගොඩක් දේවල් කතා කරගන්න. ඉතින් මේකත් ලංකාවෙන් ඩුබායි වලට එන්න ඉන්න මල්ලි කෙනෙකුට මූණ දෙන්න වෙච්ච අත්දැකීමක්. මොකද යාර වෙලා තිබ්බේ ෆේක් වීසයක් එවලා තිබ්බා. ඒ කියන්නේ හොර වීසයක්, බොරුවට හදපු වීසයක් එවලා තිබ්බා. ඉතින් ඒක තමයි අද මම මාතෘකාව කරගත්තේ පොඩ්ඩක් කතා කරන්න. මොකද මේ වගේ දේවල් වලට ගොඩක් අය අහුවෙන්න පුළුවන්, ගොඩක් අය අහුවෙනවා. ඒ වගේම මේ වගේ ජාවාරම් කරන කට්ටියත් ඉන්නවා. ඉතින් අපි බලමු කොහොමද මේ වැඩේ අපි හරියටම අල්ලගන්නේ. ඉතින් මගේ කලින් වීඩියෝස් වලත් මම කතා කරලා දිනවා Facebook එකෙන් හම්බෙන මිනිස්සුත් එක්ක ගනුදෙනු කරද්දී පොඩ්ඩක් පරිස්සමෙන් කරන්න කියලා. මොකද Facebook එකේ අපිට හම්බෙන මිනිස්සු ගොඩක් වෙලාවට ඉන්නේ fake profiles වලින්. ඒගොල්ලන්ගේ profile එකේ නම බැලුවොත් එහෙම එක්ක එකම නම දෙපාරක් තියෙයි. එහෙම නැත්නම් ওই සඳ පිණිදිය, මිහිදුම් ගලා ඔන්න ඔය වගේ විකාර නම් තියෙන්නේ. ඉතින් ඒ වගේ නම් වලින් profiles හදාගෙන ඉන්න අය ගොඩක් වෙලාවට කරන්නේ හොර වැඩ. ඉතින් මේ මල්ලිටත් වෙලා තිබ්බේ ඒ වගේ දෙයක්. ඉතින් හැබැයි ඒ profile එකේ නම් එහෙම නමක් නෙමෙයි තිබ්බේ. හොඳ නමක් තිබ්බා. ඒ නම Facebook එකේ ඇතුළට ගිහින් බලපුවම, ඒ කියන්නේ profile එක ඇතුළට ගිහින් බලපුවම එයාගේ පින්තූරේමත් දාලා තිබුණා. හැබැයි එයාගේම පින්තූරක් දන්නේ නැහැ. හැබැයි මෙයා මේ මල්ලිට කියලා තිබ්බා පාට මං ජොබ් එකක් හොයලා දෙන්න ඩුබායි වල. මට සත පහක්වත් දෙපා. ඔයා ආවට පස්සේ මට මාසෙක පඩිය දෙන්න දෙපාරට කියලා. ඉතින් ඒ කියන්නේ ජොබ් මනියක් විතරයි ඉල්ලලා තිබ්බා මාසෙක පඩිය. හැබැයි ඒකත් දෙපාරට. ඉතින් මේ මල්ලි මට මැසේජ් එකක් දාලා ආවෝ. දැන් මේ මෙහෙම ඔෆර් එකක් මට ඇවිල්ලා තියෙනවා. මම මොකද කරන්නේ කියලා. ඉතින් මං කිව්වා ඉතින් මල්ලි වාට දැන් සත පහක්වත් ගෙවන්නත් නැත්නම් මේ මනුස්සයාට වීසයක් හදලා දෙනවා නම්, ටිකට් එකක් හදලා දෙනවා නම්, ඔයා මේකට ගන්න ඕන නම් ඒකේ ලොකු ප්‍රශ්නෙකුත් නැහැ. පොඩ්ඩක් කතා කරලා බලන්න කොහොමද වැඩේ වෙන්නේ කියලා. ඉතින් ඒ කියලා දවසක් ගියේ නැහැ. ඔන්න මේ මල්ලිට මෙයා ඇවිල්ලා තිබ්බා වීසයක්. ඉතින් මං ඒ මල්ලිට කිව්වා දවසින් ජොබ් වීසයක් හදන්න බෑ මේ රටේ. ඒකට කාලයක් යනවා. ඉතින් මෙයා මෙච්චර ඉක්මනට කොහොමද දන්නේ වීසයක හැදුවේ? කොහොමද එවන්න බලන්නේ කියලා. පස්සේ මේ මල්ලි මට එවලා තිබ්බා මෙන්න මේ වීසයක. ඒ වීසයක එවලෙවිලා ඊට පහුවෙනදා මෙයා කියලා තිබ්බා වීසයක ඔක්කොම හරි, මට අප්‍රෝවල් එකක් ගන්න ඕනේ. අප්‍රෝවල් එකක් ගන්න සල්ලි ටිකක් මෙහෙට ගෙවන්න ඕනේ. ඒකට රුපියල් 80,000ක් වගේ මට ඕනේ කියලා. පේනවද? ඉස්සලම කිව්ව මොකද්ද? සත පහක්වත් එපා. මං මේ වැඩේ කරලා දෙන්නම්. ආවට පස්සේ මට සල්ලි දෙන්න. අන්තිමට වීසයකත් හදලා ඉවරලා මෙයා කියනවා මට අප්‍රෝවල් එකක් ගන්න ඕනේ. මට රුපියල් 80,000ක් දෙන්න. ඒ අප්‍රෝවල් එක ගන්න කියලා. ඉතින් ඒ අප්‍රෝවල් එක ගන්න කියලා රුපියල් 80,000ක් කියපු වෙලාවේ තමයි මල්ලි මට මැසේජ් එකක් දාලා ඇවිල්ලා අයියේ මෙන්න මේ රුපියල් 80,000ක් කියලා මම මොකද කරන්න කියලා. පස්සේ ඉතින් මම වීසයක ඔන්ලයින් චෙක් කරලා බැලුවා. ඇත්තට මේ වීසයක් නැහැ. පස්සේ මං කිව්වා එයාට මේක කරන්න එපා. මේක බොරු වීසයක් වටේ වැළ දෙන්න කියලා. එතකොට මෙයා සල්ලි දාන්න බෑ කියපම අර මනුස්සය මෙයාට තර්ජනය කරනවා. ඔයා මට කරපු වැඩේ හරි නැහැ. මං ඔයා ගැන විශ්වාසයක් තියලා ඔයාට වීසයක් හැදුවා. ඒකට මට සල්ලි විදන් වුණා. දැන් ඔයා එන්න බෑ කියනවා.
මං වාවට ආපහු ඩුබායි වලට එන්න බැරි විදිහට වාව බ්ලොක් කරලා දානවා ඩුබායි රටෙන් කියලා. ඉතින් එහෙම කාටවත් කවුරුවත් බ්ලොක් කරන්න බෑ. වීසා එක හදුවට පස්සේ වීසා එකෙන් මෙහෙට එනවද නැද්ද කියන එක සම්පූර්ණ තීරණ දෙන්නේ ඔයගලන්ගේ අතේ. ඔයගලන්ට එහෙම එන්න බෑ කියලා හිතුනොත් නෑ විදිහින් එන්න පුළුවන්. ඒ වීසා එක කැන්සල් වෙයි. ඊට පස්සේ තව වීසා එකක් දාගෙන ඔයගලන්ට එන්න පුළුවන්. ඒක කිසිම ප්‍රශ්නයක් නෑ. ඉතින් ඒ විදිහට ඔයගලන්ට කවුරු හරි තර්ජනය කරනවා නම් බය කරන්න හදනවා නම් මං ඔයාට ඩුබායි වලට ආපහු නැව දින් එන්න තැනට වැඩේ කරනවා කියලා ඒවට බය වෙන්න එපා. හැම කාටවත් මේ වගේ දේවල් කරන්න බෑ. ඉතින් මේ වගේ ඒවා කරන්න පුළුවන් රටක් නෙවෙයි. ඉතින් ඒ වගේම ඔන්න තවත් මල්ලි කෙනෙක් මට මැසේජ් එකක් දාලා තිබ්බා. එයාට කියලා තිබ්බා ඔයාට මං වීසා එක දානවා. හැබැයි සීසන් එක පටන් ගත්ත වීසා වල ගණන් වැඩි වෙනවා. ඩිරාම් වේ රුපියල් 80,000ක් විතර සීසන් එක පටන් ගත්තාම වීසා වල ගණන් වැඩි වෙනවා. ඉතින් ලබන සඳුදා සීසන් එක පටන් ගන්නවා. එහෙම මේ දවස් නෑ සීසන් පටන් ගන්නවා කියලා. ලබන සඳුදා සීසන් එක පටන් ගන්නවා. ඒ සඳුදා කලින් මම ඔයාට වීසා එකට බුකින් එකක් දානවා. එතකොට ගණන් වැඩි වෙන්නේ නෑ. පරණ ගානම ඔයාට ගෙවන්න පුළුවන්. ඔන්න ඔයගේ කතන්දරෙකුත් කියලා තිබ්බා. ඉතින් එහෙම බුකින් නෑ වීසා වලට. ටිකට් වලට බුකින් දානවා කියලා වීසා වලට එහෙම බුකින් දානවා කියලා දෙයක් නෑ. අනිත් එක සීසන් එකට කියලා විසිට් වීසා හෝ ජොබ් වීසා වල ගණන් උඩපල්ල යන්නේ නෑ. ඒ ගණන් එකමයි. ඉතින් සීසන් පටන් ගන්නවා කියලා අහවල් දවසේ පටන් ගන්නවා කියලා එහෙම දෙයක්වත් නැහැ. සීසන් එකක් කියලා අපි කියන්නේ සාමාන්‍ය මෙහෙ තියෙන වින්ටර් එක. ඉතින් ඒවට දවස් නැහැ. ඒවා ඉතින් කාලයත් එක්ක හැමිට පටන් ගන්න දේවල්. ඒඳා ඉතින් ඔයගොල්ලෝ ඔය Facebook එකකින් මෙහෙ ඉන්න කට්ටියත් එක්ක ඩීල් කරනවා නම් ඔය ජොබ් වැඩවලට බොහොම පරිස්සම් වෙන්න. මොකද ඒගොල්ලෝ එක එක කතන්දර මවනවා, කතන්දර හදනවා, සුරංගනා ලෝක මවනවා. මේ ඇවිල්ලා එක තැනක් විතරයි. මට හම්බෙච්ච කෙනෙක් මේ. ඉතින් මේ වගේ කාගෙන්වත් උදව්වක් ඉල්ලන්නේ නැතුව, කාගෙන්වත් උපදෙසක් ගන්න නැතුව මේ වගේ දේවල්ට අහුවෙන ලංකාවේ කොල්ලෝ කෙල්ලෝ කී දෙනෙක් ඇද්ද? ඉතින් ඒක හැත්තරම හරි පව් වැඩක්. මොකද ලංකාවේ තියෙන තත්ත්වෙත් එක්ක හැමෝම බලන්නේ තමන්ගේ ජීවිතේ අඩියක් හරි ඉස්සරහට තියන්න ලංකාවෙන් පිට වෙලා ගිහිල්ලා මොක් හරි පිටර රස්සාවක් හොයාගන්න. ඉතින් ඒ දේවල් ලස්සේ අපේ මිනිස්සු කරන්නේ බොරදිය මාළු බාන වගේ අර කර කියා ගන්න දෙයක් නැතුව ඉන්න අහිංසක කොල්ලෝ කෙල්ලෝන්ගෙන් කීයක් හරි කඩාගෙන ජීවත් වෙනවා. ඉතින් මන් දන්නේ මේ වීඩියෝ එක බලන කෙනෙක් ඉන්නවනම් ඒ වගේ වැඩ කරන මන් දන්නේ ඔයගොල්ලෝ කොහොම මේ වැඩ කරනවද කියලා. අර අහිංසක මිනිස්සෙක්ගෙන් ඒ වගේ ගාණක් කඩාගෙන ඒ මිනිස්සගේ හීන ඒ මිනිස්සගේ බලාපොරොත්තු ඔක්කොම උගස් කරලා ඔයගොල්ලෝ ජීවත් වෙනවා නම් මන් දන්නේ කොහොමද මේ සෝභා ධර්මයේ ඔයගලන්ට සලකන්නේ කියලා. හරි, අපි වලමු දැන් කොහොමද මේ වීසා චෙක් කරන වැඩේ අපි කරගන්නේ කියලා. ඉතින් පල්ලෙයා ඩිස්ක්‍රිප්ෂන් එකේ මම දාලා තිනවා මේකට අවශ්‍ය ලින්ක් එක. ඉතින් ලින්ක් එක දැම්ම ක්ලික් කරන්න එපා. පොඩ්ඩක් වීඩියෝ එක බලලින්න. එතකොට ඔයගලන්ට හරියටම පැහැදිලි වෙයි මේ වැඩේ කොහොමද කරන්න කියලා. එහෙනම් ගිහින් බලමු කොහොමද මේ වැඩේ කරන්න කියලා. හරි, ඔන්න ඉතින් පල්ලෙයා ඩිස්ක්‍රිප්ෂන් එකේ තියෙන ලින්ක් එක ක්ලික් කරාම වෙබ්සයිට් එක අපිට ඕපන් වෙන්නේ මෙන්න මේ විදිහට. ඉතින් මේ වෙබ්සයිට් එකට ගියාම ඔයගලන්ට බලාගන්න පුළුවන් ගොඩක් ඔප්ෂන්ස් මෙතන තියෙනවා. ඉතින් මෙතනින් අපි යනවා මෙන්න මේ ෆයිල් වැලිඩිටි කියන ඔප්ෂන් එකට. රයිට්, ඉතින් ෆයිල් වැලිඩිටි එකට ගියාම ඔයගලන්ට බලාගන්න පුළුවන් මෙතන තියෙනවා GCC සිටිසන් කියලා උඩම බොක්ස් එකක්. ඉතින් මේ බොක්ස් එක ඔයගලන්ට ක්ලික් කරන්න අවශ්‍ය නැහැ. මොකද මේ GCC සිටිසන් කියලා තියෙන්නේ මැද පෙරදිග රටවල්. ඒ කියන්නේ ওই සවුදි අරාබිය, කුවේට්, ඕමාන් ඒ වගේ රටකින් කවුරු හරි කෙනෙක් මෙහෙම වෙලා වැඩ කරනවා නම් ඒ අයට තමන්ගේ වීසා එක බලාගන්න තමයි මේ ඔප්ෂන් එක තියෙන්නේ. ඉතින් ඒක අපිට ක්ලික් කරන්න අවශ්‍ය නැහැ. ඒක තියන්න එම්ටි. ඊට පස්සේ පල්ලෙහා දෙනවා සර්ච් බයි කියලා ෆයිල් නම්බර් පාස්පෝර්ට් ඉන්ෆර්මේෂන් කියලා ඔප්ෂන් දෙකක්. ඉතින් මේකෙන් ලේසිම ක්‍රමය තමයි පාස්පෝර්ට් ඉන්ෆර්මේෂන්. මොකද ඔයගොල්ලෝ ලංකාවේ ඉඳලා මේක චෙක් කරනවා නම් ස්පෙෂලි. එතකොට ලංකාවෙන් ඔයගොල්ලන්ට ෆයිල් නම්බර් වගේ දේවල් ගැන ලොකු අවබෝධයක් නැහැනේ. ඉතින් පාස්පෝර්ට් එකේ ඉන්ෆර්මේෂන් එකෙන් ඔයගොල්ලන්ට මේ වැඩේ කරගන්න පුළුවන්. ඉතින් අපි ක්ලික් කරනවා පාස්පෝර්ට් ඉන්ෆර්මේෂන් කියන එක. ඊට පස්සේ පල්ලෙහා දෙනවා රෙසිඩෙන්සි වීසා කියලා දෙකක්. ඉතින් රෙසිඩෙන්ට් වීසා කියලා මේ කියන්නේ ජොබ් වීසාකට. එතකොට ඔයගොල්ලෝ සර්ච් කරන්නේ ජොබ් වීසාවක් ගැන නම් ඔයාලට පුළුවන් රෙසිඩෙන්ට් එක ක්ලික් කරන්න. එහෙම නැත්නම් විසිට් වීසාවක් ඔයගොල්ලෝ චෙක් කරන්න යනවා නම් ඔයාලට වීසා කියන ඔප්ෂන් එක ක්ලික් කරන්න පුළුවන්. ඉතින් මෙතන මම ඔයාලට පෙන්නනම් මගේ වීසා එක එන්ටර් කළා. ඉතින් මම මෙතන ගහනවා රෙසිඩෙන්සි කියලා. රෙසිඩෙන්සි කියලා අපි ක්ලික් කරලා අපි යනවා පල්ලෙහාට. ඉතින් මෙතන අපි දෙනවා අපේ පාස්පෝර්ට් නම්බර එක. කැපිටල් N 8 right. ඊට පස්සේ එක්ස්පයර් ඩේට් එක දෙන්න ඕනේ. එක්ස්පයර් ඩේට් එක ඔයගොල්ලෝ ටයිප් කරන්න බා. මෙන්න මෙතන තියෙනවා කැලෙන්ඩර් ඔප්ෂන් එක. මේක ක්ලික් කරලා ඔයගලන්ට ඩේට් එක සිලෙක්ට් කරන්න පුළුවන්. ඉතින් 2024 සැප්තැම්බර් 9 පාස්පෝර්ට් එකත් එක්ස්පයර් වෙන්න ළඟයි. ඊට පස්සේ නැෂනලිටි එක. නැෂනලිටි එක මෙතන ඩ්‍රොප් ඩවුන් ලිස්ට් එකට ගිහිල්ලා ඔයගලන්ට ශ්‍රී ලංකා කියලා සිලෙක්ට් කරන්න පුළුවන්. මෙතන උඩ ගහන්න SRI කියලා. එතකොට ශ්‍රී ලංකා එනවා. අපි ඒක සිලෙක්ට් කරා.
ඊට පස්සේ පළවෙනි ඔප්ෂන් එක තියෙනවා I'm not a robot කියලා එකත් ක්ලික් කරලා අපිට පුළුවන් සර්ච් කරන්න. Right. දැන් සර්ච් කරාට පස්සේ මෙතන අපිට බලා ගන්න පුළුවන් වීසා එක ඇක්ටිව් තියෙනවා. 2024 11 වෙනි මාසෙ වෙනකන් වීසා එක වැලිඩ් තියෙනවා. ඒකේ ෆයිල් නම්බර් එක සහ ඊට අදාළ විස්තර ටික ඔයාලට මෙතන බලා ගන්න පුළුවන්. ඉතින් මෙන්න මේ විදිහට හරිම සරලව අපිට මේ දේ කරගන්න පුළුවන්. ඉතින් ඔයගොල්ලෝ විසිට වීසා චෙක් කරනවා නම් ඔයාලට පුළුවන් මෙතන වීසා කියන එක ක්ලික් කරලා චෙක් කරගන්න. ඒ වගේම තමයි තවත් දෙයක් මෙතන කියන්න ඕනේ. ඔයා ලංකාවේ නම් ඉන්නේ ඔයාට ජොබ් වීසා මෙහෙන් ඇවිල්ලා තියෙනවා නම් සමහර විට ඒක පෙන්වන්නේ නැහැ මේ රෙසිඩෙන්සි කියන ඔප්ෂන් එකට ගියාට පස්සේ. ඉතින් ඒකට හේතු වෙන්නේ මොකද ඔයගොල්ලන්ට ජොබ් එකක් මෙහෙන් හම්බ වෙලා ඔයගොල්ලන්ට වීසා එක ලංකාවට එවුවට පස්සේ ඔයගොල්ලන්ට එන්නේ ටෙම්පරරි වීසා එකක්. ඔයගොල්ලෝ මෙහෙට ඇවිල්ලා ඒ වීසා එකට අදාළ වැඩ කටයුතු ටික කරාට පස්සේ තමයි ඒක අවුරුදු දෙකේ වීසා එකක් බවට පත් වෙන්නේ. ඒ වුණාට පස්සේ තමයි මේක මෙතන රෙසිඩෙන්ස් ටැබ් එකේ පෙන්වන්නේ. එහෙම නැත්නම් ඔයාලන්ට ඒක බලා ගන්න පුළුවන් මෙන්න මේ වීසා කියන ඔප්ෂන් එකට ගිහලා ඔයාලගේ විස්තර ටික දුන්නොත්. ඉතින් මෙන්න මේ විදිහට හරිම සරල ක්‍රමයකින් ඔයාලන්ට බලා ගන්න පුළුවන් ඔයාලගේ නමට වීසා එකක් UAE වලින් ඉෂු වෙලා තියෙනවද කියලා. ඉතින් තවදුරටත් ඔයාලන්ට රැවටෙන්න අවශ්‍ය වෙන්නේ නැහැ මේ වගේ වීසා ෆොටෝෂොප් පරි වෙන මොක්කරකින් හරි හදලා අටවලා එවන අයට මෙන්න මේ විදිහට මේ වෙබ්සයිට් එකට ගිහිල්ලා ඔයාලන්ට හරිම පහසුවෙන් මේ දේ බලා ගන්න පුළුවන් ඔයාලගේ නමට වීසා එකක් ඉෂු වෙලා තියෙනවද කියලා. ඉතින් ඇත්තටම මේ වීසා එක හරියටම බැලුවොත් ඒ කියන්නේ මේක ඔන්ලයින් චෙක් කරගන්න ඕනෙත් නැහැ මේක හරි එකක්ද ෆේක් එකක්ද කියලා බලන්න. මේ වීසා එක නම් ස්පෙලිං මිස්ටේක් ගොඩාක් තියෙනවා. ඉතින් හරියට බලන කෙනෙකුට නම් මේ දේවල් ටක් ගාලා ක්ලික් වෙන්න පුළුවන්. උදාහරණයක් විදිහට මෙතන තියෙනවා ඉස්සලම තියෙනවා UID කියලා නම්බරයක්. සාමාන්‍යයෙන් හැම වීසා එකම එන නම්බරයක එක. ඒක ඇවිල්ලා යුනික් නම්බරයක්. එක එක්කෙනා එක්කෙනාට අනිවාර්යයෙන්ම වෙනස් වෙන නම්බරයක්. ඉතින් මෙතන එයා දාලා තියෙන UID නම්බරයකට ඒ මල්ලිගේ ලංකාවේ ඐඩෙන්ටි කාඩ් නම්බරේ. ඒ ලංකාවේ ඐඩෙන්ටි කාඩ් නම්බරේ කොහෙත්ම මේ වීසා එකට එන්නේ නැහැ. ඉතින් ඒ වගේම තවත් මිස්ටේක් එකක් මම කරලා තියෙනවා. ඩේට් ඔෆ් බර්ත් කියන තැන එයා දාලා තියෙන ඩේටා ඔෆ් බර්ත් කියලා. ඒ වගේ මිස්ටේක් එකක් එතන කරලා තියෙනවා. ඉතින් ප්‍රොෆෙෂන් කියලා තැන එයා දාලා තියෙන ප්‍රොෆෙෂන් කියලා PRA කියන එක අන්න ඒ වගේ මිස්ටේක් එකක්. ඉතින් ඒ වගේම මිස්ටේක්ස් කීපයක් තියෙනවා මේ වීසා එකේ. ඉතින් හරියට බැලුවොත් මේ වීසා එක අඳුර ගන්න පුළුවන් ටක් ගාලා ඔන්ලයින් බලන්න දතු. ඒ හින්දා මේ වගේ ඩොකියුමන්ට්ස් කවර් කරලා ඔයාලන්ට එවනවා නම් අනිවාර්යයෙන්ම පොඩ්ඩක් මේ දේවල් ගැන සැලකිලිමත් වෙලා ඉන්න. එහෙනම් ඉතින් අපි තවත් වීඩියෝ එකක් මම හම්බුමු. චැනල් එකත් සබ්ස්ක්‍රයිබ් කරලා මේක දිගටම රැඳිලා ඉන්න.